පාක් එක අපිට මේක සෙල්ලම් දාන්න පුළුවන්. පාර විතර බැරි. දාන්න. දාන්න. මං පොහොට්ටුවේ නෑ නෑ ගන්න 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 ගන්න. එපා එපා ගන්න. නෑ පිස්සු නෑ. අපි බීලා කාලා ඉන්නේ. නෑ කෑ ගහන්න මොකද්ද? හරි ඔයාලා ඇංගිලා ඉඳලා අපට හුකන් යන්න එපා. සර් මේක ඇතුළේ අර පොලිස්පති අල්ලන්න බැරි උත් ටික පුතාලා. ඔව් අපි අල්ලන්න ඕනේ නෑ. මාත් කරගන්නම් සර්. මාත් කරන්න හෙට. නෑ නෑ ඉන්න ඇයි එපා කියන්න එපා සර්. එහෙම කරන්න එපා. මොකද දන්නවද? මේක ඇතුළේනේ. අපි පාර දැම්මේ නෑනේ. මේක ඇතුළේ හැරෙව්වේ. මේ ලෙක්ෂි බෝඩ් කියපනේ කරන්න බෑනේ සර්. මොකද කරන්න බැරි. ඔයාලා ගිය වුණාම බයිලා ගන්න අතන එයා පිච්ච අවුල. දැන් අපි ගෙනිච්චද මොකද කීවද කියන්නකෝ? සර් දාන්න සර් 25 දෙනෙක් දාන්න කොලයක් දාන්න එහෙම කරන්න එපා. මං ගෙවන්න එහෙම කරන්න එපා. මාත් බෝඩ් එකේ නේ සර්. ඇත්ත කතා. හරි. නීති මාලාවල් ඉගෙන ගත්ත උන් අපි. අතපත දාන්න එපා ඒක දරුවද? අර කරන්න පුළුවන් දේ කරනවා 25 දෙනෙක් ඔයාලට පුළුවන්. හරි. නෑ මතක නෑ ඔයාලා. ඔයාලා මතක නෑ. ඔයාලා ඇවිල්ලා මේ ඔයාලා ඇවිල්ලා මොකද්ද කියන්නේ කියන්නකෝ. ඔයාලට මොකද්ද කිව්වේ? හරි. ඔයා අහන්න OIC මහත්තයාගෙන් කවුද කියලා අපි. අපි. හරිද? අපි පච වුණේ මේ ආණ්ඩුවට පුක දුන්නේ හුඳ ඉඳ. හරිද? අනුර කුමාර දිසානායක ගාවට අපි යනවා. සාධාරණ ඉල්ලගෙන. අපි ගිහින් අල්ලනවා. ගිහිල්ලා කියනවා කිව් එකේ ලියන්න බෑ. කිව් එකේ. මෙතනින් එළියට යනකොට එහෙම අල්ලන්න බෑ. කිව් එකේ ලියන්න බෑ ඔයාලා. යතුරයි අයිඩෙන්ටි එකයි ගත්තා. ගන්න. ඔයා දෙන්න. දුන්න නැත්තම් බලාගමු. කිව් එකේ ලියන්න බෑ ඔයාලා. සර් හැබැයි සර් රජයේ සේවක රජයේ සේවක කියලා මං හිතන්නේ. කිව් එක කියන්නේ ඕනෙකුට බල් ටික ගහන්න ඔයාලට මෙහෙමයි. සර් ඔයාලා අපි ඇල්ලුවට කරන ප්‍රධාන පාරේ. ඔව්. මෙතන පාක් එකට ඇවිල්ලා අපි කාලා බීලා අපි සර් මාසෙකට සර් ඔව්. බීලා නඩුව මට අදාළ නෑ. අතපත දාන්න අපි මට හරියන්නේ හරි අත පොඩ්ඩක් නෑ. මේ ජොබ් එකක් එහෙම කරන්න ඒක හරි. හැබැයි බලු වැඩ කරන්න එපා. අපිත් කාලා බීලා නෑ උනේ. හරිද? එළියට ගිහිල්ලා අල්ලන එක වෙනයි. හොඳට මෙතන එළියට යනකම් මෙතන ඔයා ගහන්න. ඔයා ගහන්න. අයියේ. ඔයා ගහන්න හොඳට ගහන්න. හරි. ඔයා හොඳට ගහන්න. හොඳට ගහන්න. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. අනුර කුමාරත් හොඳ දේ හොඳට කරනවා. හැබැයි කැරි වැඩ.